Welcome to EPL channel. අන්නෝතරයිස් විදිහට remove වෙච්ච තවත් item එකක් අර හැම වෙලෙම කියනවා වගේ මේ විදිහේ කරලා තියෙන මේ කියන්නේ මේ item එකට සමාන වෙන ගොඩක් items කරලා තියෙනවා. ඉතින් ඒ ගණේටම තමයි මේකත් වැටෙන්නේ. ඒ කියන්නේ අපිට කරන්න බෑ. ඒ කියන්නේ මේක ස්පොන්ජ්බොබ් කියන තමයි කියන්නේ. ඉතින් ඒක අපිට කරන්න බෑ. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේක තමයි හැම වෙලෙම කියන්නේ බෙදා ගන්න කියලා. ඒක නිසා තමයි සහෝදරයෝ බෙදාගන්නේ. මේ වගේ දේවල් තියෙනවා ephelponline@gmail.com කියන email address එක එවන්න. වීරෝ remote එක mention කරලා ඊට අමතරව list කරන්න ඕන item ගැන mute session සහ ephel research යටතේ තව items ඕන තරම් හොයාගන්න පුළුවන්. මේ channel එක ඇතුළෙත් ephel hub Facebook group එක ඇතුළෙත් මේ items තියෙනවා. We have removed our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න. මේ විදිහට මම කියලා ඇති මේට සමාන ඒ items ගැන your listing was reported by Paramount Global CBC Viacom. මම ළඟදිත් කරා. ඉතින් ඒකෙත් තියෙන්නේ මේක කරන්න බෑ කියන එක. ඉතින් ඒක මුලින්ම ආපු ගමන් ඒගොල්ලන්ට අපොලොජයිස් කරන්න ඒක තමයි හැම වෙලෙම කියන්නේ. හැම වීඩියෝ එකම කියන්නත් එකයි මේ සමග සම්බන්ධව කරනකොට. මොකද එතකොට අර උසාවි නියෝග වලට යන එක බලක්ව ගන්න හැකියාව තියෙන නිසා. ඉතින් මේකේ දාලා තියෙන SpongeBob, Patrick, Star Stuffed, plush doll, cartoon, anime, kid bed, pillow, toys gift. ඒ විදිහට තමයි ටයිටල් එක දාලා තියෙන්නේ. මෙන්න මේක තමයි item ඉතින් plush toys වගේක්. ඒක SpongeBob කියන එක කරන්න බෑ. මම හිතන්නේ brooches ගැනත් මම කරා ළඟදී වීඩියෝ එකක් කරන්න බැරි item ගැන යටතේ. ඉතින් මේ item එකත් කරන්න බෑ. SpongeBob යටතේ වෙන කිසිම දෙයක් කරන්න යන්න එපා. ඒකට වීරෝ අහු වෙන නිසා. ඉතින් අන්නතර විදිහට අයින් වෙන නිසා. ඉතින් ඔබ ඉදිරියටත් කරන්න ඉන්නවනම් දාගෙන ඉන්නවනම් ඒක අයින් කරන එක තමයි නුවණට හුරු. මොකද අපි top selling item, top rated sellers ලගේ item copy කර කරනවා නම් මේ විදිහට කරන්න බෑ. මේක කරන්න බැරි නිසා. ඉතින් තමන් දැනගන්න ඕන තමන් item research කරන්න කොහොමද කියන එක වෙන කෙනෙක්ගේ item copy කර දානවා කියන එක නෙමෙයි eBay selling කියන්නේ research කරනවා කියන්නේ mute session සහ eBay repair research වල ඊගෙන අදහසක් ගන්න පුළුවන් 100%ක් අදහස් නෙමෙයි but අදහසක් ගන්න පුළුවන් වෙයි මොකද්ද කරන්න කියලා නැත්නම් ඔබ කරන්නේ වෙන software එකක tool එකක් use කරලා search කරලා දාන එක නෙමෙයි item research කියන්නේ don't try this at to list එක දාගන්න try කරන්න යන්න එපා බොහොම safely sell කරන්න good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක EPL hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධි ඉදිරියට අපිට challenge and all the very best bring motor Sri Lanka happy selling